කුඩු ගඳ වෙති සමාජෙ පොර වෙලා. වඩ ඇත්ත ලෝකෙ දැක්කේ හිරගෙට වෙලා. නඩු ගොඩක් උඩ හිටියේ පොළ වෙලා. ලොවේ තව තවත් කොතනවත් නෑ දෙක වෙලා. රස්තියාදු ගතිය හිල් සිටි වාසය. පොඩි කාලේ මං අතට ගත්තේ සාරය. අතීතේ මැද වගේ හිරගෙට හිර වෙලා. මාංචු කළ මං අප්පු ගමන් අපි දැම්මේ සාදය. පල්ලේ කැලේ තාම අයියලා වච්චුවේ. ගිනි යව්වේ අතේ තැටි රත්තුනේ. අපි සත්තුනේ නැලවිලා මත්තුනේ. රංචුවෙන් ගැලවිලා නැවතුණ වංගුවේ. කොලේ බාලා ඉන්න ඉන්නේ නමය. උඹගේ බොරු මතය බාරගන්න එපා වනය. කෝ කැරියෝ කෝ තියෙනවා කිව්ව බලය. අපි සූස්තරෙන් ජප කරන් ඉන්නේ මන්තරය. කම්පනය වෙයි ලෝකේ තව ටික දවසකින්. රැප් කලාවට පණ දුන්නේ හදවතින්. වරෙන් සුදුවතින් පුරවන්නම් වල කටි. මධ්‍යම පළාතේ වෙන කවුරුවත් නෑ මට කල්ලි. පා ලම් ගැන කතා පකේ චණ්ඩි තොපි. බල්ලෝ ගහලා මැක්කෝ නැගලාගේ දාලා හොරි. අද බාලගිරි දෝසේ වගේ ඩිම්බ කෝසේ කවුරුත් අපි ටුටින්. ඉඳලා නෑ රෝමේ මරාලේ මං එන්නේ කෙලි හංගගෙන දුවව. දුක නැසුනේ කටින් ඇද පුදුමට. උඹේ සාගරේ ළඟ නමන්නේ උඹව වළල්ලේ මගේ උපත බැරෙන්නේ නෑ උඹට. උන්න ගැනු නම ඉස්සර හැම තිස්සෙම හැම වෙලෙම සිග්මට හිස් තැන පිරෙව්ව මං අවුරුදු 20කින්. ලොකු සෛල දාන කවුරුත් යන්නේ හිස් අතින් ලිස්සලා යන්නේ බෝඩරේ ඇස් වහගෙන. විස්තර මේකයි අද ගැතිකා මෙට හති දාගෙන ගෙන මං ගමන බාගෙට පස් කාගෙන නැගිටවනු කාගෙන කටු කාගෙන හදාගත්තේ පාර අවසාන තැන හුස්ම ගන්න ගින්න ගාව. තොපිලා කුපාඩි අල්ලලා කපන්නේ පාද නැගිටිද්දි අවතාර මල්ලි රස්තියාදු පාත රටාව. වෙනස් මේක මත්ද්‍රව්‍ය වලක් අපි පෘථිවිය ඇවිදින මල කඳ වගේ තියා නතේ මලක් එදා හිටිය උඩ බලන් නෙමෙයි ගේම ගැහුවේ යටින් අපි පුළුවන් තරම්. කුඩු ගඳ වෙති සමාජෙ පොර වෙලා. අඩෝ ඇත්ත ලෝකෙ දැක්කේ හිරගෙට වෙලා. නඩු ගොඩක් උඩ හිටියේ බොඳ වෙලා. ලොවෙන් කවදාවත් කොතනවත් නෑ දෙක වෙලා. කුඩු ගඳ වෙති සමාජෙ පොර වෙලා. වඩෝ ඇත්ත ලෝකෙ දැක්කේ හිරගෙට වෙලා. නඩු ගොඩක් උඩ හිටියේ බොඳ වෙලා. ලොවෙන් කවදාවත් කොතනවත් නෑ දෙක වෙලා. යහමින් ගෙවල් පැත්ත වෙනසුණා. ඉතින් උසාවි ගානේ කැරකුණා. 16න් 20 මල්ලේ ගමන ආරම්භුණා. තැටි උඩ läගලා ඇනලා අග නැවතුණා. සෙංගඩගල්ල මගේ තැන කටින් හදාගත්ත කල්ලි හමනන්නේ දුටු තැන. උඹලගේ කැත හිත බොක ගඳ කුණු වැල බැන බැන හිටපුන් එන බා අද වැඳ වැඳ කලබල නෑ. තව නඩු ඉවර නෑ. සල්ලි කෙල්ලෝ ගැන හිතලා නෑ. උඹ සිකනලා පස් වෙන විඳවලා උර හිස උඩ ගෙනියන්නේ කොඩි හිටවලා කුඩු නිසා සුදු එදා දුක වින්දා. මුලා අමතක වෙන වස ගිල්ලා. උඹ කිම්බ නිසා වෙලා ගෙම්බ හැමතැනම කින්ඩි වෙනවනේ. නින්දා නින්දා කරන්න එපා ගන්න බෙල්ල කැතට. දවසක වලපල්ලි කාලා බීලා වැන්දට මිනිස්සු කතා හදයි පිස්සු නම් මං අද වංගොඩ නෑ වෙන්නේ නැති පුතු විනේ ගම් පොල්ල. Hollandia.